මගේ ගෙවල් නුවරද ගාල්ලද තඹුත්තේගමද තලවතුගොඩද කියලා ඔයගොල්ලන්ට කියන්න ඕනේ නේ. ඔයගොල්ලෝ කවුද? ඔයගොල්ලෝ කවුද? මගේ ගෙවල් ගැන මං බලා ගන්නම්. හරිද? ගෙවල් පහයි වයිෆ්ලා පහයි. පොඩ වරදුනා. ගෙවල් පහයි වයිෆ්ලා එකයි. කොටු වයින් කට්ටිය හතරයි. මේ ඔය වගේ ප්‍රශ්න අහන්න එපා. අපි දුප්පත් දේශපාලඥයෝ. හරිද? ඉඳලා හිටලා කොමිස් ගහන ඉතින් අර වංගු ගහලා ඒ වගේ හම්බෙච්ච වගේ අපි ගෙවල් හදලා තියෙනවා. හරිද? ඒක ජනතාවට ප්‍රශ්නයක් වෙන දෙයක් නෑනේ. මාධ්‍යවේදියෝ කන පැලෙන්න ගහනවා අම්මා පල්ලා. උඩ කපුණ කියලා බොල් කප් පැලෙන්න ගහ. යකෝ මම විතරද දේශපාලනඥයෙක් විදියට ගෙවල් හදලා තියෙන්නේ? සමහරුන්ගේ ගෙවල් තියෙනවා අයර්ලන්තේ, ඕස්ට්‍රේලියාවේ, ඇමරිකාවේ. මං දන්න දේශපාලඥයෙක් ඉන්නවා ඕස්ට්‍රේලියාවේ ගෙවල් 10ක් තියෙනවා. අම්මා පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. යකෝ උඩ තියෙනවා ස්විමින් පූල් එකක් ගේ ඇතුලේ. ගේ ඇතුලේ නංගිලා එක්ක පීන පීන සෙල්ලම් කරනවා ඒක ඇතුලේ දැකලා තියෙනවා. අම්මපා පොඩ්ඩක් කල්පනා කරලා බලන්න.